ක්‍රීඩකේ පියවරෙන් පියවර ඉස්සරහට යනකොට ප්‍රෝ ලෙවල් එකට එනකොට ලෝකේ පිළිගත් විදිහක් තියෙනවා ඒ ක්‍රීඩකයව බලා ගන්න ට්‍රීට් කරන යා කරන දෙයට වටිනාකමක් දෙන විදිහක් තියෙනවා ලෝකේ නමුත් ලංකාවේ එහෙම දෙයක් තිබෙන්නේ නැහැ ඇත්තරම තාමත් ඒක නැහැ උදව් අවශ්‍ය වෙලේ අවශ්‍ය උදව් නැතුව ඉස්සරහට යන ගොඩක් අමාරුයි මොකද අපේ ක්‍රීඩාවේ එන අවස්ථා එන්නේ නැහැ හරි අමාරුයි ඒ ප්ලේස් එකට එන්න ඉතින් එහෙම ඇවිල්ලත් ඒකට වටිනාකමක් නැතුව යද්දි එන ප්‍රශ්න නිසා තමයි මම ඒක ඒ විදිහට කිව්වේ. නමුත් එතනින් පස්සේ මම දැන් ස්පෝර්ට් මිනිස්ටරත් එක්ක කතා කරගෙන යනවා ලංකාවේ මල්ල ක්‍රීඩකයන්ට කොහොමද මේ ස්පෝර්ට් එක පූර්ති මේ මට්ටමට ගේන්නේ කොහොමද එතනින් පස්සේ පිළිවෙලක් ඇතුව කොහොමද ඒ ක්‍රීඩකෙන් බලා ගන්න එයාලගේ වටිනාකමට අවශ්‍ය විදිහට කොහොමද දේවල් කරන්න කියන දේ ගැන සාකච්ඡා කරගෙන යනවා මම ඉතින් බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඉදිරි කාලයේදී තව මාසයක් දෙකක් වගේ යනකොට ඒකට හොඳ උත්තරයක් ලැබෙයි කියලා මොකද කවුරු හරි මේ දේ පටන් ගන්න ඕනේ ඉතින් මම ඒක උත්සාහ කරනවා ඒ දේ කරන්න මොකද මගෙන් පස්සේ කවදා හරි කෙනෙක් මේ ප්ලේස් එකට එනකොට එයාටත් අවමය මට ට්‍රීට් කරන විදිහටවත් ට්‍රීට් කරන්න ඕනේ මොකද අපේ ක්‍රීඩාව අවුරුදු 40ක් 50ක් කරන්න බෑ බොහොම ටික කාලයයි ඉතින් ඒ ක්‍රීඩකෙක් තමන්ගේ හොඳම කාලය මේ ක්‍රීඩා වෙනුවෙන් යොදවලා එතනින් පස්සේ ආගේ ජීවිතයේ ඉතුරු ටික සාර්ථක විදියට ගෙවන්න අනිවාර්යයෙන්ම ඒ දේට පූර්තිමේ විදියට වටිනාකමක් තියෙන්න ඕන ඒක නිසා තමයි මම ඒ දේ කරන්න උත්සාහ කරන්නේ